Hello guys, කොහොමද? ඉතින් අද මට කප්රුක එකෙන් ඕඩර් එකක් ආවා. ඉතින් මේ ඕඩර් එක මට දාලා තියෙන්නේ මගේ හස්බන්ඩ්. ඇත්තටම හේතුව තමයි අපි දෙන්නම මේක කලින් ප්ලෑන් කරපු එකක්. ඇත්තටම මං දන්නේ නෑ අද මේ ගෙදරටම මේ කේක් එක එනකන්. අපේ Mr and Mrs Traveler YouTube channel එකට පහුගිය සතියේ 10k subscribers ලා සම්පූර්ණ වුණා. ඉතින් ඒ වගේම අපේ TikTok channel එකට 1.6 million likes ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේක සෙලිබ්‍රේට් කරන්න තමයි හිතාගෙන හිටියේ. අපිට 10k followers ලා ආවට පස්සේ අපිට මේක සෙලිබ්‍රේට් කරන්න හම්බුනේ නැහැ. අපි ගියා ට්‍රිප් එකක්. ට්‍රිප් එක ගිහිල්ලා අද ආවේ. අද ආවේ ඊයේ ඕඩර් එක දැම්මේ. නමුත් අද වෙද්දිම කප්රු එකෙන් අපිට ඕඩර් එක ආවා. අපි අන්බොක්ස් කරලා බලමුද? Wow. ආව ලස්සනයි ඒකනේ. Wow. එහෙනම් ඉතින් අපි කේක් එක කපමු. ඔයගොල්ලෝ හැමෝටම ස්තුතියි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිව අපේ වීඩියෝස් වලට ලයික් කමෙන්ට් කරනවට, ඒ වගේම ඒ වගේම අපි දිරිගන්වනවට, ඒ වගේම ඉස්සරහටත් අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. ඉතින් අපි කේක් එක කපමුනේ. කපමු නේද? ඉතින් මුල්ම කට ඔයගොල්ලන්ට තමයි අපි කවන්නේ. <laughs> ඊළඟට ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයාලා අපිට දුන්න ආදරය නිසා තමයි අපි මේ අද කේක් එකක් කැපුවේ. දිගටම අපිත් එක්ක රැඳී ඉන්න. ඒ වගේම අපේ වීඩියෝස් දිගටම බලන්න. ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් එන්න බයි. බයි.